नहीं වේරේන වේරාණි සම්මන්තිත කුදාචනං අවේරේන ච සම්මන්ති ඒස ධම්මෝ සනන්තනෝ. පින්වත්නි, මේ ලෝකේ කවදාවත්ම වෛරයෙන් වෛරයෝ නොසන්සිඳෙනවා. අවෛරයෙන්ම වෛරයෝ සංසිඳෙන්නේ පින්වතුනි. මෙය පෙර සිටම පැවතෙන ස්වභාව ධර්මයක්. ඉතින් එහෙනම් පින්වතුනි, කිසිම කෙනෙකුට වෛර කරන්න එපා. තරහා ගන්න එපා, පලි ගන්න එපා. මේ සංසාර ගමන බොහොම භයානකයි. ඒ නිසා සෑම දෙනාම සතුටෙන් සාමදානයෙන් ඊටාම කල්යාණ මිත්‍රයන් ලෙසින් ජීවත් වෙන්න. සෑම දෙනාටම තෙරුවන් සරණයි..